ආ බස් නෑ. ආ මහත්තයා. කොහොමද මගේ වාහනේ වැඩ ඉවරද? පොඩි ඉංජිනේරු මහත්තයා කලින් ආවනේ. වැඩේ ගොඩ. ආ එහෙනම් බය වෙන්න දෙයක් නෑ. වාහනේ ටිප් ටොප් එකට හදලා තියෙන්නේ. දැන් ගන්න පුළුවන්. ඉගෙන ගන්න කීයක් හරි හොයාගන්න මේවා අතපත ගෑවට කමක් නෑ. හැබැයි ඇත්තම ඉංජිනේරුවෙක් වෙන්නේ කොහොමද කියලා හිතුවේ නැද්ද? හැබැයි මෝටර් මැකෑනික් ඉංජිනේරු කෙනෙක්. මේක ඔයාගේ මහන්සියට. මේක ඔයාගේ අනාගතයට. පරාජය නොවන ගමනකට සිප්වෙන් තමයි තැන. 2027 උසස් පෙළ සියලුම පන්ති මාර්තු 30 උදේ 8ට ඇරඹෙයි. සිප්වෙන් ගොරණැගල නැනගුණ සුසැති පරපුරක් උදෙසා.